Swamin Vansa Pujakatumani Adarne Mavurni Pivaruni Saudrevurni Saudrin Nidasishatre Janadi Pativarne Atishainm Tirnath Mativarne A Mativarne Tirnath Gavene Pasugia Vasare Atule Matuna Barapatala Samaj Janata Virodia Pavatin Andru Tereu Janagi Jeevan the Pavatma Peratagin Beruna ආර්ථික ක්ෂේත්‍රයේ බරපතල අර්බුදයක් තිබුණා. කුසගින්න සාගින්න වැඩි වුණා. ජනයා පාරවල් වලට ආව වීදි වලට ආව. ඒ ප්‍රතිපලයක් ලෙස හිටපු පාලකෝ එළව දැම්මා. ලාංකික ඉතිහාසයේ පළවෙනි වතාවේ ජනතා අරගලයකින් පාලකෝ එළව දැම්ම අවස්ථාව 2022 වසර. මේ වසර දෙකෙන් පස්සේ තමයි මේ මැතිවරණය උදා වෙන්නේ. මේ මැතිවරණය කල් දමන්නට වර්තමාන පාලකයෝ විවිධ උපායන් උත්සාහන් ගත්තා. සියලු උපායන් උත්සාහයන් පරාජය වෙලා තිබේ. ජනයාගේ බලපෑම ජනයාගේ ඉල්ලීම ජයග්‍රහණය කරලා තිබේ. ජනයාට අවශ්‍යයි සමාජය තුල ජනයාගේ අවස්ථාව පාවිච්චි කරලා මැතිවරණය පාවිච්චි කරලා තමන්ගේ මතය ලෝකයට හඬගා කියන්නට. අපි හිතනවා ඒ නිසාම මේ මැතිවරණය අතිශයින් වැදගත්. මේ මැතිවරණය ඇතුලේ බලයේ ඉන්න පාලකයොත් ඉස්සල්ලා හිටපු පාලකයොත් විපක්ෂයත් විද විග්‍රහයන් ඉදිරිපත් කරන මේ අර්බුදය වෙනුවෙන් ඒ විසඳුම් සහ ඒ පිළිතුරු දිහා බැලුවට පස්සේ අපිට පේන්නේ ප්‍රධාන පක්ෂ විපක්ෂ සීලු දෙනා කියන්නේ එකම දේ මේ පවතින තත්ත්වය එසේම පෙරට ගෙන යන ධනවාදයේ තවත් දිගුවක් පෙරට ගෙන්නට එයා පෙනී සිටින් නව ලිබරල් වාදී ආර්ථික වැඩපිළිවෙල ලෝක පරිමාණ බිඳ වැටලා තිබෙන දියුණු ලෝකේ වැටුණා පසුගිය වසර කීපය ඇතුලේ දියුණු ධනපති රටවල් වලට බැරි වුණා පිළිතුරු සපයන්න වැඩ කරන ජනයාගේ හා දුක්ඛින ජනතාවගේ ප්‍රශ්න වෙනුවෙන් දෙවෙනි සන්දර්භයක් ඇතුලේ ලාංකීය සමාජයේ මේ මැතිවරණය තියන් ඒ පක්ෂ ඉදිරිපත් කරපු සියලු වැඩ සැලසුම් වැඩපිළිවෙළවල් ජාත්‍යන්තර මුල්‍ය අරමුදල පදනම් කරගෙන කොහොමද මේ අර්බුදේ ගොඩදාගන්නේ කියන කතිකාවයි පාලක පක්ෂයත් විපක්ෂයත් මේ සියලු දෙනා කියන්නේ ශ්‍රී ලංකාවේ සමාජවාදී පක්ෂය ලෙස අපි විශ්වාස කරන මේ සමාජයේ මේ තියෙන අර්බුදයට පැහැදිලිවම බරපතල විප්ලවකාරී පරිවර්තනයක් අවශ්‍යයි. අපේ තේමා පාඩය විප්ලවකාරී පරිවර්තනයකින් මේ සමාජය වෙනස් කළ යුතුයි. ඒ ගාමක බලවේගය වෙන්නේ මේ රටේ වැඩ කරන ජනයා. අපි ඉදිරිපත් කළා තියෙනවා මේ අර්බුදය සඳහා අපේ විසඳුම වැඩ කරන ජනතාවගේ ක්‍රියාකාරී සරස්මක් කියන පොත්පිංච ඇතුලේ. පැහැදිලි කරලා තියෙනවා මේ අර්බුදයට මොකද්ද තියෙන විසඳුම කියලා. ඉතින් අපි පැහැදිලිව විකල්ප වැඩපිළිවෙලක් වෙනුවෙන් මේ මැතිවරණයට අපි ඉදිරිපත් වෙලා තියෙනවා. විකල්පයක් මැතිවරණ ඇතුලේ සමාජ බලවේග තුල අපිට ගොඩනගන්න බැරුවත් අපි ඉදිරියට විකල්ප වැඩපිළිවෙලක් අවශ්‍යයි. ඒ වැඩපිළිවෙල ශ්‍රී ලංකාවේ සමාජවාදී පක්ෂය ලෙස අපි ජනතාවට ඉදිරිපත් කරලා තිබෙනවා. සහෝදරවරුනි සහෝදරීනි මේ තියෙන බරපතල අර්බුදයන් ඇතුලේ විශේෂයෙන් ගත්තොත් විරහියාව ප්‍රධාන එක ප්‍රධාන ප්‍රශ්නේ ජීවත් වෙන්න බෑ ලබා ගන්න වැටුපෙන් සියලු අයට අද රාජ්‍ය සේවකයෝ නිකන් මේ හිඟන්න බවටපත් වෙලා තිබෙන්නේ එයාගේ වැටුප වාස් පිළා යනවා මාසේ අවසන් වෙනකොට රජයේ සේවකයෝ විශේෂයෙන්ම අන්‍යම් කම්කරුවන්ට හෙට දවස පිළිබඳ විශ්වාසයක් නැහැ මන්ද පෝෂණය 100% 40 දක්වා ආණ්ඩුවේ සංඛ්‍යාලයකට වැඩිලා තිබෙන්නේ වතුකරේ විශේෂයෙන් වතුකම් කරු බරපතල පීඩාවට පත් වෙලා තියෙනවා. ඒ පීඩාව අද ආරම්භ එකක් නෙවෙයි. පසුගිය දශක කීපය ඇතුලේ මේ වැඩ විශේෂයෙන් වතුකම් කරුවන්ගේ ප්‍රශ්නෙට පාලකයන්ට පිළිතුරු දෙන්න බැරි වුණා. බෞගිය වසර කීපය ඇතුලේ එක් දිනකට රුපියල් 1000ක් වැඩි කරන්න කියලා වතුකම් කරුවෝ එල්ලා හිටියා. නමුත් වර්තමාන පාලකයෝ එක දෙනවා කියලා පොරොන්දු වුණා. තවමත් ඒ වැටුප එලෙස වතුකරේ වැඩ කරන ජනතාවට ලබා ගන්න බැරි වෙලා තිබෙනවා. අනිකුත් ශේෂයන් ගත්තොත් විශේෂයෙන්ම ගොවිජනයා මුණ දෙන ගැටලු. ගොවිජනයාට ජීවත් වෙන්න බෑ. පොහොර මිල වැඩිවීම ඇතුලේ කෘෂි රසායනිකද වැඩිවීම ඇතුලේ ගොවිජනයා හිඟන්න බවටපත් කරලා තිබෙනවා. ගොවිජනයාට හෙටක් පිළිබඳ විශ්වාසයක් නැහැ. මුළු සමස්ත ජීවන පැත්ම කඩාවැටලා. තමන්ගේ දරුවා පාසලට යවීමේ ඉඳලා රෝහලේ බෙහෙත් ගැනීමේ ඉඳලා අය දෛනිකව මුණ දෙන ගැටලුවට පසුගිය දශක කීපය ඇතුලේ විශේෂයෙන් ගත පහුගිය වසර ඉඳලා මේ දක්වා ඒක බරපතල ලෙස වැඩි වෙලා තිබෙනවා. පාලක පන්තියේ කියනවා
බංකොල සට ගොඩ දැම්ම කියලා. අපි පෑදිලෝ කියන බංකොල සට ගොඩ දාගන්න බැරි වුණා මේ රටේ පාලකයන්. එය නායකන්ද මහා පරිමාණයෙන් ඉහළ ගියා. ණය ගන්නවා ණය ගෙවනවා. ණය ගන්නවා ණය ගෙවනවා. ඩොලර් 7000ක් තිබිච්ච ණය කන්දරාව ඩොලර් 1000ක් බවට පත් වෙලා තිබෙනවා. වසර 3කට ණය ප්‍රතිවුව ගත කළා. ඒක ඇතුළේ දැන් සල්ලි ටිකක් තිබෙනවා. දැන් මේ පෞගිය මැතිවරණ ආරම්භ වෙන කාලේ ඉඳගෙන අද දක්වා ගත්තොත් ජනතාවට සහන දෙන්න පාලක පන්තිය කටයුතු කළා. මොකද ඒ සහන ඇත්තට දැනට වසර 2කට සාපේක්ෂව ඒ සහන වලින් ජනතාවගේ ජීවන මට්ටම ජනතාවගේ ඇත්ත ප්‍රශ්න උත්තර හම්බුනේ නැහැ. බඩු බදු මිල බදු ජනදායක උරම දෙවුර මතට හිස මතට පාත් කරන හැම භාණ්ඩයකටම බදු ගහමින් තිබෙන. බදු වැඩ කිරීම පිළිබඳව ප්‍රශ්නේදී බදු අඩු කරනවා කියලා දැන් මේ මැතිවරණ පොරොන්දු දහසක් දෙනවා මේ පාලකයෝ. විපක්ෂ නායකයෝ විපක්ෂ නායකත්වයෙන්ම අනිකුත් අයත්වයෙන්ම පොරොන්දු මල්ලක් හැම මැතිවරණයක් ඇතුළෙම ඒ ආරම්භ කරපු ක්‍රියාවලිය මෙවර මැතිවරණෙත් ආරම්භ කරමින් තිබෙන්නේ. පොරොන්දු දේශපාලනය සුරංගනා කතා කියනවා. එකක් පැහැදිලිව අපි පැහැදිලිව කියනවා ජනයා කතාවලින් පොරොන්දු වලින් රවටන්න බෑ. ජනයා බොහොම දැනුවත්. එයා දන්නා ඡන්ද කාලේ මේවා නිකන් ඡන්ද කතා. මේවා පොරොන්දු දේශපාලනේ. පොරොන්දු දේශපාලනේ නැවත වතාවක් පෙරට ගෙනියන්න පොරොන්දු දීලා ජනයාගේ කැමැත්ත ගන්න. පොරොන්දු දීලා ඡන්ද ගන්න පාලක පන්තියටවත් විපක්ෂයටත් පුළුවන් කමක් නැහැ. ජනයා විමසිල්ලෙන් ඉන්න. තාමත් සමාජ බලවේග ද්‍රවගත වෙලා නැහැ. කුමන පැත්තේද ඇත්තටම මේ මැතිවරණේ වඩා බර වැඩි වෙන්නේ? කාටද බලය ගන්න පුළුවන්? ඉතිහාසයේ පළවෙනි වතාවට ප්‍රභූ පන්ති දෙකක් අතර තිබිච්ච බලතරඟය නිර්භූ පන්තියක් අතලේ පෙරට ඇවිත් තිබෙනවා. ප්‍රභූ පන්තියක් නිර්භූ පන්තියක් ලෙස මේ මැතිවරණේ බරපතල තරඟයකට ඇවිල්ලා තිබෙනවා. සාපීතන ප්‍රභූ පන්තිය ආරම්භ කරන ඒ නව ලිබරල් ආර්ථික වැඩපිළිවෙල ජාත්‍යන්තර මුල්‍ය ආරම්භතව ලෝක බැංකු ආසියානු සංවර්ධන බැංකුවේ ණය ආධාර අරගෙන ජනයාගේ ජීවන මට්ටම උසස් කරන් බදු මිල අඩු කරන් රස්සාවල් දෙන්න ආරම්භ කරන වැඩපිළිවෙල නිර්පභූ පන්තිය ලෙස පෙරට එන බලවේගත් ඒ වැඩපිළිම තමයි ඇත්තට පෙරට ගෙනියන්නේ. එය සමාජවාදය අතහැරලා තිබෙන. එය සමානාත්මතාවයේ ගානේ කතා කරනවා. එයා කියන ලස්සන රටක් හදනවා. ජනයාට සතුටින් ජීවත් වෙන්න පුළුවන් රටක් පෝසත් රටක් ඇතුලේ ජීවත් වෙන්න පුළුවන් පරිසරයක් නිර්මාණය කරනවා කියලා කියන. අපි හිතන අපි පැහැදිලිව කියනවා ශ්‍රී ලංකාවේ සමාජවාදී පක්ෂයේ ඒවා නිකන් බොරු කතා. මේ සමාජ දේපල ජනයා සතු කරන පාලනයකින් මෙහා පැත්තේ ඇති කරන සැලැස්මකින් තොරව මේ පවතින අර්බුදයට උත්තර හොයන්නට හම්බෙන්නේ නැහැ. ඒ නිසා ශ්‍රී ලංකාවේ සමාජවාදී පක්ෂයේ අපි කියනවා විප්ලවකාරී සමාජ පරිවර්තනයක් අවශ්‍යයි. සමාජවාදී වැඩපිළිවෙලක් වෙනුවෙන් අපි සටන් කළ යුතුයි. සමාජවාදී වැඩපිළිවෙලක් කියම බොහෝ අය අපිට කියනවා සමාජවාදය ඉවරයි දැන්. සමාජවාදී නිකන් පරණ කතා. අපි පෑදිලෝ කියන සමාජවාදයේ පරණ කතාව වෙන්නේ සමාජවාදී අලුත් කතාව. විද්‍යාත්මක සමාජවාදී. සමාජවාදයේ කඳවුරු සමාජවාදයේ නාමෙන් තිබිච්ච කඳවුරු බිඳවැටලා තියෙනවා. අපි කවදාකවත් පෑදිලෝ අපි කිව්වේ නැහැ රුසියාවේ එක කාල පරිච්ඡේදයක් ඇතුළේ 1917 ඉඳලා 23 දක්වා සැලසුම්ගත ආර්ථික ක්‍රියාත්මක වුණා. ජනයාගේ ජීවන මට්ටම පහත හෙළුවා. අධ්‍යාපනය සෞඛ්‍ය ජනයාට නොමිලේ දුන්නේ. ප්‍රවාහන සේවය නොමිලේ දුන්නේ. නමුත් වසර කීපයක් පෙරට යෑම ඇතුළේ සෝවියට් දේශයේ බලයට පත් වෙච්ච රොස්කියා ලෙනින් සහෝදරයා කිව්වා සෝවියට් දේශ රැක ගන්න නම් මේක අන්තර්ජාතික පදනමකින් අන්තර්ජාතික දැක්මකින් වැඩ කරන ජනතාව ලෝක පරිමාණ බලය ගත යුතුයි. බටහිර රටවල් ඇතුළේ ඇත්ත කම්කරු පන්තියේ නායකත්වය සැපීමත් අත්‍යවශ්‍යයි. නමුත් එක රටක් ඇතුළේ රට රුසියාවේ රැක ගන්න කියලා ස්ටැලින්ගේ තනි රටේ සමාජවාදය කියන සංකල්පය ඇතුළේ ඒ බිහිවෙච්ච නිලධාරී යාන්ත්‍රණය ඇතුළේ කම්කරු පන්තියේ ලාභයේ සූරගෙන කෑව නිලධාරී පන්තිය. කොමියුනිස්ට් පක්ෂයේ නායකයෝ මහා ධනකෝරේ බවට පත් වුණා. ගොර්බොචෝප්ගේ ප්‍රති සංස්කරණ හරහා 1989 හෙළිදරව් වුණා. ඒසයි රාජ්‍ය බිඳවැටලා තිබෙන නැගිනේ රූපේ තුන සැලසුම් ගත ආර්ථිකයක්. ඒක නිරෝගී රාජ්‍ය නිරෝගී සමාජවාදී පාලනයක් තිබුණේ නැහැ. නැගිනේ රූපෙච්ච කොස්ලෝවිකයි බල්ගේරියා හංගේරියා. චීනය ඇතුලේ ගොවි ජනතාව බලය ගත්තේ චීනය ආරම්භ වුණේම විකෘතිකම් කරන රාජ්‍යයක් ලෙස. චීන තුල අද නිලධාරී යන්ත්‍රණයක් හදන චීනෙත් එක්ක සහසම්බන්ධයක් හදාගෙන සමහර පක්ෂ හිතනවා හටගොඩ දාගන්න පුළුවන් කියලා. චීන ආඥාදායක පාලනයක් තිබෙන. ඒ වෙළඳපොළ ආර්ථිකයේ 75% ක්‍රියාත්මක වෙලා සමාජවාදයේ අනු චීනේ හා රුසියාවේ බිඳවැටෙන සමාජවාදය නෙවෙයි. සමාජවාදයේ අනු ලෝක පරිමාණ වැඩ කරන ජනතාව කොහොමද බලමුළු ගන්නවන්නේ?
ඒ සඳහා ශ්‍රී ලංකාවේ සමාජවාදී පක්ෂය මෙවර ජනාධිපතිවරණය අපි පැහැදිලිව කියනවා ආසියානු සමාජවාදී සමූහාණ්ඩුවක් සඳහා අපි සටන් වදිනවා එන හුදු විධායක ජනාධිපති ක්‍රම ඉවත් කරන එක කතා නෙවෙයි ඒවා කතා දැන් පහුගිය වසර ගානාම හැම පක්ෂයක්ම බලයට එනට පෙර කතා විධායක ජනාධිපති ඉවත් කිරීම ඇතුලේ විතරක් මේ ප්‍රශ්නට උත්තර නැහැ විධායක බලය ව්‍යවස්ථා දාගෙන ගෙනාවත් එසේම ප්‍රජාතන්ත්‍ර විරෝධී ලෙස වැඩ කරන ජනතාව නැගිටින වෙලාව ඒ ජනතාවට පාර දෙනවා මර්ධනය කරනවා මර්ධන නීති කියනවා නිසා අපි පැහැදිලිව කියනවා ව්‍යවස්ථාදායක සම්පාදක මණ්ඩලයක් කම්කරුවන්ගේ ගොවීන් මත පදනම් වෙච්ච ඇත්ත ප්‍රජාතන්ත්‍රවාදී සභාවක් ඇදිය යුතුයි ව්‍යවස්ථාදායක සම්පාදක මණ්ඩලයක් ගොඩනැගිය යුතුයි මේ සන්දර්භයේ ඇතුළේ ඉඳගෙන අපි කියන අධිරාජ්‍යවාදීන්ගෙන් ගත්ත ණය ඇමරිකාව ඇතුළු බටහිර බලවේගලෙන් ගත්ත ණය අන්තර්ජාතික මූල්‍ය අරමුදල් වලින් ගත්ත ණය අපේ පාලනයක් තුළ අපි කියනවා ණය කපා හැරිය යුතුයි අපි ණය ගෙවන්නේ නැහැ කවුරු හරි කිව්වොත් ණය ගෙවන්න නැතිව යන්න බෑ කියලා අපි ගත්ත ණයක් නේ වැඩ කරන ජනතාව නෙවෙයි ණය ගත්ත අපිට වන්දි ගෙවන්න බෑ පාලක ගත්ත ණය වෙනුවෙන් මේ ණය එන්නේ එන්න වැඩි වෙනවා එකම විසඳුමයි තියෙන වැඩ කරන ජනතාවේ පාලනයක් ඇතුළේ මේ ණය වහම අවශ්‍ය කළ යුතුයි කියලා අපි හඬ නගන දෙවෙනි කාරණාවල අපි කියනවා නිසංසල තත්ත්වයක් තිබුණත් උතුරේ එල්ටීටී එක යුදමේ වශයෙන් පරාද කළත් දෙමළ ජනතාව මුළු දෙන ගැටලුව තවමත් මහ පොළොවේ ප්‍රශ්නයක් කිසිදු පාලකේ බලය ගත්තත් ඒ සඳහා ඇත්ත පැහැදිලි වැඩපිළිවෙළක් ඉදිරිපත් කළ යුතුයි අපි ශ්‍රී ලංකාවේ සමාජවාදී පක්ෂ ලෙස අපි කියනවා ස්වයන් පාලන අයිතිය මත ස්වයන් තීරණ අයිතිය මත මේ ප්‍රශ්නයට අපි යොමු විය යුතුයි එවැනි සන්දර්භයක් ඇතුලේ දෙමළ භාෂාව කතා කරන ජනතාව හා සිංහල භාෂාව කතා කරන ජනතාව අතර ඇත්ත එකමුතුවක් හදන්න පුළුවන් ලාංකික සමාජයේ සංවර්ධනයේ තියෙන එක මාවත එයයි ස්වන් නීර්ණ අයිතිය කියන එක ඇතුලේ රට බෙදීම පිළිබඳව කාරණා ඒක පට්ටපල් බොරුවක් ඒ ජනයාට වෙන් වෙන්න අයිතිය තියෙන වගේම එකතු වෙන්න අපි යෝජනා කරන්නේ ඒ දෙකම මේක ගැබ් වෙලා තිබෙනවා ඒ නිසා ජාතික ප්‍රශ්නය පිළිබඳව කාරණාව තවමත් මේ රටේ දේශපාලනයේ පළවෙනි අංකයේ බඩපත් වෙලා තිබෙනවා මෙන්න මේ කරුණු රට මුණ දෙන මේ බලපතල මේ ප්‍රශ්නේ විශේෂයෙන්ම ධනපති ප්‍රජාතන්ත්‍රවාදයේ ගැටලුව පසුගිය දශක ගණනාව ඇතුලේ අවුරුදු 76 ඇතුලේ මෙරට පාලනය කරපු ඊනියා පාලකින්ට බැරි වෙලා තිබෙනු ධනපති ප්‍රජාතන්ත්‍රවාදයේ ගැටලුව අධිරාජ්‍යවාදී මූල්‍ය බැමිවලින් කැඩෙන් කුස්සිකාරමාන්තයේ ප්‍රශ්නට උත්තර දෙන් ධනපති ප්‍රජාතන්ත්‍රවාදය සම ස්ථාවර කරන්නට ජාතික ප්‍රශ්න විසඳුම් දෙන්න පාලකයෝ අසමත් වෙලා තිබෙන් මෙන්න මේ කාරණා හතර තවමත් අඩු දියුණු රටක් ලෙස පවතින ලංකාව ඇතුලේ විසඳිය යුතු ප්‍රශ්නයක් ලෙස ශ්‍රී ලංකාවේ සමාජවාදී පක්ෂය මේ මැතිවරණයේ හඬනගා කියනවා ඒ මේ මැතිවරණය තුළ ඒ මැතිවරණයේ වේදිකාව බවට පත් කරගන්නලු මේ සඳහා විද්‍යාත්මක සමාජවාදී වැඩපිළිවෙළක් තුළ බහලමින් ශ්‍රී ලංකාවේ සමාජවාදී පක්ෂයේ මේ රටේ දුක්ඛිත ජනතාවට වැඩ කරන ජනතාවට අපි ආයාචනය කරනවා එක මාවතයි තියෙන්නේ තෝරගන්න අපේ ලකුණ බැලුම ලකුණ වැඩ කරන ජනතාවගේ ලකුණ බැලුම ලකුණ සමාජවාදී විජයග්‍රහණය වෙනුවෙන් වැඩ කරන ජනතාවට මඟ පෙන්වන්න පුළුවන් ඉදිරිය මහජන නෙගටිව් වලට නායකත්වය දෙන්න පුළුවන් ඒ ගාමක බලවේගය ඒ සඳහා පෙරදැක්මක් තියෙන පක්ෂය ඉදිරි දර්ශනයක් තියෙන පක්ෂය ශ්‍රී ලංකාවේ සමාජවාදී පක්ෂයයි ශ්‍රී ලංකාවේ සමාජවාදී පක්ෂයේ ලකුණ බැලුම ලකුණ එනිසා සහෝදරවරුනි සහෝදරයනි සැප්තැම්බර් මාස 21 වෙනිදා චන්දපොලට ගිහිල්ලා රැවටුණ ඇති කතරේ ගහන්න නැත්තම් ඡන්දේ කටු ගන්න එපා විරෝධතා ඡන්දයක් ලෙස තමුන්නාසලගේ ඡන්දය ශ්‍රී ලංකාවේ සමාජවාදී පක්ෂයේ බැලුම ලකුණට ලබා දෙන්න කියලා ඡන්දේ කටු ගන්න ජනතාවගේ ඡන්ද ප්‍රතික්ෂේප කරන ජනතාවගේ ශ්‍රී ලංකාවේ සමාජවාදී පක්ෂයේ ආයාචනය කරනවා ඉල්ලා සිටිනවා ඔබගේ ජයග්‍රහණය අපේ ජයග්‍රහණය බව සපත කරමින් මගේ අදහස් කිපේ නිමා කරනවා